ආයුබෝවන්. පෙරමෙසදි සෝජනය අලුත් කිරීම පුරවැසි භාවය ලබා ගැනීමට සහ රිකුජුමෙන්න්තු ෆැමිලියාරය පිළිබඳව ඔබට අවශ්‍ය ලියකිලිවි පිළිබඳව සහ සෞඛ්‍ය සේවයන් ලබාගන්න ආකාරයමෙන්ම ඔබගේ විධාකර ගැටලුවන් වලට අවශ්‍ය උපදෙස් සියල්ලක්ම ලීනි අමිකා ඉමිග්‍රත්සිනය නමින් දුරකතන මාර්ගෙන් ඔබට ලබාගත හැකි අතර විධාකර භාෂාවන්ගෙන් ඔබට පහසුකන් සපයා ඇත. දුරකථන සේවයන් නොමිලේය. අමතන්න දුරකථන අංකය 8.3.0.1. ජංගන දුරකථන අංකය 0.6.8.2.8.8.1.